අයිබෝවන් කියලා පිළිගන්නවා ඇස්සේ නයිට් පවර් YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලා හොයාලගේ පරිගණකයට ස්ක්‍රීන් රෙකෝඩර් එකක් හොයමින් ඉන්න කෙනෙක්ද? එහෙනම් අද වීඩියෝ එක ඔයාලට තමයි. හැබැයි මේක ස්ක්‍රීන් රෙකෝඩර් එකක් විතරක්ම නෙමෙයි. මේකෙන් තව වැඩ ගොඩක් අපිට ගන්න පුළුවන්. ඒ තමයි OBS Studio කියන්නේ. අද අපි කතා කරන්නේ මෙන්න මේ OBS Studio ඔයාලගේ පරිගණකයට සාර්ථකව ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. වැඩි කතා නැතුව අපි අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු මෙන්න මේක කරන්නේ කොහොමද කියලා. හරි. දැන් අපි මේ විදියට අපේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න ඕනේ. මම මේ විදියට මගේ මේ Edge කියන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා සර්ච් කරන්න ඕනේ OBS Studio download for PC කියලා. එතකොට ඔයාලා මෙන්න මේ වගේ තැනකට දැන් මෙතන මේ උඩින්ම තියෙන download OBS.OBS Studio කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ සයිට් එකකට තමයි එන්නේ. මේ සයිට් එකට ආවම උඩින්ම මේ download යටතේ download OBS Studio කියලා බලා ගන්න පුළුවන්. මෙතන මුලින්ම තියෙනවා Windows, ඊට පස්සේ Apple, ඊට පස්සේ Linux. මෙතනින් ඔයාලගේ පරිගණකයට ගැලපෙන්නේ කොයි version එකද කියලා ඔයාලා තෝරගන්න. ඔයාලගේ පරිගණකේ රන් වෙන OS එක Windows OS එක නම් ඔයාලා Windows කියන එක තෝරගන්න. නැත්නම් Apple එක නම් Apple තෝරගන්න. නැත්නම් Linux එක නම් ඔයාලා මෙතනින් මෙන්න මේ Linux කියන එක තෝරගන්න. මගේ පරිගණකයේ තියෙන Windows නේ මම ඒකෙන්ද මෙන්න මේ Windows කියන එක තෝරගන්නම්. ඊට පස්සේ මෙතන උඩින්ම තියෙනවා the Windows release of OBS Studio support Windows 10 and 11 කියලා මෙන්න මේ option එක. ඒ කියන්නේ මේක තමයි මේ අපිට release කරලා තියෙන last version එක. දැන් ඔයාලා මෙතනින් මේ download installer කියන එක දෙන්න. එතකොට මේක අපේ පරිගණකයට download වෙනවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක MB 117ක විතර app එකක්, software එකක්, නැත්නම් setup එකක්. දැන් මගේ පරිගණකයට අපි මේ ඩවුන්ලෝඩ් කරගත්ත setup file එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. අපි මේක දැන් තියෙන location එකට යමු. ඔයාලා මෙන්න මේ folder සලකුණ උඩ click කරන්න. එතකොට මෙන්න මේ විදිහට අපේ setup එක අපිට බලා ගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේක right click කරලා run administrator කියන එක දෙන්න. එතකොට ඔයාලා ඉන්නේ administrator account එකේ නෙමෙයි නම් ඒ කියන්නේ අපි පරිගණකේ account කීපයක් use කරනවා administrator account එක නැත්නම් normal account එක මෙන්න මේ විදිහට. ඔයාලා ඉන්නේ ඔයාලගේ administrator account එකේ නෙමෙයි නම් මෙන්න මේ විදිහට ඔයාලගේ administrator account එකේ password එක ඉල්ලයි. ඔයාලා ඒක ගහලා මෙන්න මේ years කියන එක දෙන්න. එතකොට මෙන්න මේ විදිහට අපේ පරිගණකයට මෙන්න මේක install setup එකට එනවා. දැන් ඔයාලා මෙතනින් next කියන එක දෙන්න. මෙතනිනුත් next කියන එක දෙන්න. මෙතනින් පුළුවන් මේක save වෙන්න ඕනේ location එක තෝරලා දෙන්න. මෙතනින් ඔයාලා කැමති එකක් තෝරලා දීලා location එක විදිහට මෙතන මේ install කියන එක දෙන්න. එතකොට මෙන්න මේ විදිහට අපේ file එක එහෙම නැත්නම් අපේ setup එක install වෙනවා බලා ගන්න පුළුවන්. හරි. මේ විදිහට දැන් අපේ OBS Studio එක install වෙලා තියෙන්නේ. මෙතන ඔයාලට මේ launch OBS Studio කියන එකට ඕනනම් හතරේ හරිය දීලා එහෙම නැත්නම් හරිය ඉවත් කරලා finish කරගන්න. මම නම් මේ වෙලේදී launch කියන එක දෙන්නේ නැහැ. හරි මම මේ විදිහට finish දුන්නා. දැන් අපේ පරිගණකයට සාර්ථකව අපි OBS install කරගෙන තියෙනවා. මෙන්න මේ විදිහට අපේ OBS open කරගමු. එතන පෙන්වුවේ නැත්නම් ඔයාලට පුළුවන් මේ විදිහට start button එක click කරලා OBS කියලා search කරන්න. එතකොට මේ app එක ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට තමයි දැන් අපේ OBS Studio එක open වෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මුල්ම වතාවට මේ විදිහට අහයි. හරි. මෙන්න මේ විදිහට තමයි අපි OBS Studio screen එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ මොකද අප්ඩේට් කීපයක්ම වෙලා තියෙනවා. දැන් ඔයාලා මේක right click කරලා හරි. දැන් මෙතන තියෙනවානේ මෙන්න මේ විදිහට එකක්. මෙන්න මෙතන ඔයාලා right click කරලා add යටතේ ගිහිල්ලා display capture කියන එක තෝරලා දෙන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාලා capture කරන නමක් දාගන්නේ. මම මේ විදිහට night කියලා දාගන්නම්. ඊට පස්සේ ඔයාලා okay කියන එක දෙන්න. එතකොට එනවා ආයෙත් මෙන්න මේ වගේ එකක්. capture method auto ඉතින් capture method කියන එකට දාලා automatic කියලාම තියාගන්න. ඊට පස්සේ display resolution එක වෙනස් කරන්න බෑ අපිට. මෙතන මේ capture cursor කියන්නේ අපේ screen record එකේ අපේ mouse එකත් add වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ screen record එකේ අපේ mouse එක පේන්නේ නැහැ.
මේකට ටික් එක දුන්නාම අපේ ස්ක්‍රීන් රෙකෝඩ් එකේ මේ විදිහට මවුස් එක පේනවා. ඔයාලට කැමති විදිහකට මේ ටික හදාගෙන ඕකේ කියන එක දෙන්න. දැන් අපිට පුළුවන් සාර්ථකව අපේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න. මේ විදිහට තමයි අපිට පුළුවන් වෙන්නේ සාර්ථකව අපේ පරිගණකයට OBS Studio install කරගන්න. අපි දෙවෙනි වීඩියෝ එකකින් කතා කරමු මේකේ settings කොහොමද හදාගන්නේ. මේකේ recording වලට අමතරව අර one display එකකින් අපිට ඕන display එකක් විතරක් record කරගන්න කොහොමද? මෙන්න මේ වගේ දේවල් දැනට ඔයාලා මේක install කරගෙන වීඩියෝ එකට කලින් ඔයාලා කැමති නම් අන්න ඒවා ටික පොඩ්ඩක් අත්හදා බලලා තියාගන්න. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට OBS Studio සාර්ථකව අපේ ෆෝන් අපේ පරිගණකයට install කරගන්නේ කොහොමද කියලා, ඒ වගේම මේක කොච්චර සාර්ථකව ඔයාලට කරගන්න පුළුවන්ද කියලා දැන් ඔයාලට තේරෙන්න ඇති. ඒ වගේම කිසිම මුදලක් වැය කරන්නේ නැතුව අපිට free install කරගන්න පුළුවන් සුපිරිම software එකක් තමයි OBS Studio කියන්නේ. අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.